හායි නංගිලා මල්ලිලා ඔන්න අද 26 වෙනිදා. ඔයාලා සමහරු දැනටමත් දන්නවා ඇති අපි අනුරාධපුරේ ට්‍රිප් එකක් යනවා කියලා. ඉතින් අද දවල්ට තමයි අපි ට්‍රිප් එක යන්න ඉන්නේ. ඉතින් ඒක නිසා මම අද උදේම නැගිටලා නාගත්තා. දැන් මම ඔයාලට අද වීඩියෝ එකකින් කරන්න යන්නේ අනුරාධපුරේ යන ට්‍රිප් එකට මම කොහොමද බෑග්ස් පැක් කරන්නේ කියලා. එහෙනම් වැඩි කතා නැතුවම අපි ඉක්මනටම අපේ බෑග් පැක් කරන වැඩේ කරන්න යමු. ඉතින් මුලින්ම මම ගෙනියන්න ඕන දේවල් ලිස්ට් එකක් හදාගත්තා. ඉතින් මම කොලයක් අරගෙන මට ඕන දේවල් ඔක්කොම ලියලා තියෙන්නේ. මොකද නැත්තම් මගදී ඒ දේවල් අමතක වෙන්න පුළුවන්. අපි පැක් කරගෙන යනකොට අමතක වුණොත් එහෙම ගෙනියන්න බැරි වුණොත් කියලා මම ඔක්කොම පැක් ලියා ගන්නවා. මේ තියෙන්නේ මම ලියාගත්ත ලිස්ට් එක. ඉතින් මම ඔයාලට ලං කරලා පෙන්නන්නම් මොනවද ඒ ලිස්ට් එකේ තියෙන්නේ කියලා. මේ තියෙන්නේ මම ගෙනියන බඩු ලිස්ට් එක. ඔයාලට පේනවා ඇති මේ ලිස්ට් එකේ උඩින්ම මම ට්‍රේන් ටිකට්ස් කියලා ලියාගෙන තියෙනවා. මොකද අපි මේ අනුරාධපුරේ ට්‍රිප් එක ට්‍රේන් එකේ තමයි යන්න ප්ලෑන් කරන් ඉන්නේ. ඊට පස්සේ මෙතන ක්ලෝතින් කියලා දාලා මම ගෙනියන්න ඕන ඇඳුම් ලිස්ට් එකක් ලියලා තියෙනවා. ඊට පස්සේ මෙතන ඉලෙක්ට්‍රොනික්ස් කියලා දාලා මගේ කැමරාව, ෆෝන් චාර්ජර්ස්, පවර් බැංක් ඒ ටික ලියලා තියෙනවා. ඊට පස්සේ මෙතන මම ගෙනියන්න ඕන එක එක ඇක්සසරිස් ලියලා තියෙනවා. ඊළඟට ටොයිලට්‍රීස් ටික ලියලා තියෙනවා. අන්න ඒ විදිහට මම ගෙනියන්න ඕන දේවල් රෆ්ලි මේ කොලේ ලියා ගන්නවා. සමහර විට මේකට තව දේවල් ඇඩ් වෙන්නත් පුළුවන්. මොකද මම ඇඳුම් පැක් කරනකොට බෑග් එක පැක් කරනකොට මට තව දේවල් මතක් වුණොත් ඒ දේවලුත් මම මේකේ ලියා ගන්නවා. ඉතින් මෙහෙම කරාම ඔයාලට ගෙනියන්න ඕනේ කිසිම දෙයක් අමතක වෙන්නේ නැහැ. බෑග් එක පැක් කරලා ඉවරලා මේ හැම එකටම වදාගත්තු දේවල් වලට ටික් එකක් දැම්මම එතකොට ඔයාලට පේනවා මොනවා හරි ඔයාලට මිස් වෙලා තියෙනවා නම්. එහෙනම් දැන් අපි යමු අපේ ඇඳුම් ටික පැක් කරන්න. මේ ටික තමයි මං ගෙනියන ඇඳුම් ටික. ඉතින් දැන් අපි බලමු මේ ටික පැක් කරගන්නේ කොහොමද කියලා. මම වීඩියෝ එකකුත් බැලුවා අඩු ඉඩි ප්‍රමාණයකින් ගොඩක් ඇඳුම් පැක් කරගන්න පුළුවන් විදියක් ගැන. අපි දැන් බලමු මේ විදියට නවලා. දැන් ඔක්කොම ඇඳුම් ටික නවාගෙන ඉවරයි. ඒ ටික අපි මෙන්න මේ බෑග් එකට දාන්න ඕනේ. මේ බෑග් එකට දාන්න කලින් මම නම් කරන්නේ තව පොඩි පොඩි බෑග්ස් වලට දාලා තමයි මේව බෑග් එකට දාන්නේ.